බේබදු තාත්තා ඒ බේබදුකම අතහැරලා දරුවන්ට ඒ සල්ලි වලින් තෑගි භෝග ටිකක් ගේනකොට එතන ප්‍රීතිය ඇති වෙනවා. අම්මා තරහවෙන් පුපුර ඉන්න තැන හැමතිස්සෙම බනින අම්මගේ ජීවිතේ ආදරණීය වචන පිට වෙන තැන ප්‍රීතිය ඇති වෙනවා. අකීකරු කමින් මුරණ්ඩෙන් ඉන්න දරුවා කීකරු වෙලා අම්මට තාත්තට ගෞරව කරන තැන එතන ප්‍රීතිය ඇති වෙනවා. අපි කැමති කෑමක් කනකොට අපිට ඒක ප්‍රීතියක්. අපි කැමති ගමනක් යනකොට අපිට ඒක ප්‍රීතියක්. අපි කැමති කෙනෙක් එක්ක කතා කරනකොට අපිට ඒක ප්‍රීතියක්. අපි කැමති දේ ලැබෙනකොට අපිට ඒක ප්‍රීතියක්. අපි හැමෝම ප්‍රීතිය, joy, සතුට අපි හොයනවා. මේ හොයන්නේ ඒක හොයනකොට අපිට එතන ප්‍රීතිය ඇති වෙන්නේ අපි කැමති දේ එතන වෙනකොට. අපි කැමති විදිහට ඒ දේවල් වෙනකොට අපිට එතන ප්‍රීතිමත් තැනක් වෙනවා. අපි කැමති මිනිස්සු එකතු වෙලා අපි සාදයක් තියනකොට, අපි කැමති දේවල් ගැන අපි කතා බහ කරනකොට, ඒ දේවල් කරනකොට එතන ප්‍රීතිය ඇති වෙන්න පටන් ගන්නවා. හැබැයි ප්‍රීතිය කියන්නේ කැමති දේ විතරක්ම වෙනකොට ඇති වෙන දෙයක් නෙමෙයි. තවත් තියෙනවා මේ ප්‍රීතියේ පැත්තක්. ඒ තමයි දුක තියෙන තැන, වේදනාවක් තියෙන තැන. ඒ කියන්නේ අකමැති දේවල් වෙච්ච තැනක, අකමැති විදිහේ දේවල් වෙන තැනක, ඒ දේවල් කැමති දේවල් බවට පරිවර්තනය වෙද්දී අන්න එතනත් ප්‍රීතියක් ඇති වෙනවා. අද ආගමන සමයේ 3 වෙනි ඉරිදා. මේ ඉරිදා චුට්ටක් සුවිශේෂී. අපි දම්පාට ඉටිපන්දම් දෙකක් පත්තු කරලා අද අපි පත්තු කරනවා රෝස පාට ඉටිපන්දම. සමහර පල්ලිවල ස්වාමිලා රෝස පාට පූජා ඇඳුම ඇඳගෙන තමයි අද පූජාව තියන්නේ. අපි ලතින් භාෂාවෙන් මේ ඉරුදිනට කියනවා ගෞඩාටේ සන්ඩේ. ප්‍රීතිමත් ඉරුදින. මතක නම් ඔයාලට මේ වගේම රෝස පැහැති ඉරුදිනක් චතාරික සමයේ ලෙතාරේ සන්ඩේ. ඒකත් ප්‍රීතිමත් ඉරුදිනක්. අපි මේ සති දෙකේම මෙනෙහි කරා පසුතැවෙන්න කියලා, මනස්ථාපනය වෙන්න, අකමැති දේවල් හලන්න, ඒ දේවල් වලින් ඈත් වෙන්න කියලා. එහෙම ඈත් වෙනකොට මොකද වෙන්නේ? ඔන්න ප්‍රීතියක් ඇති වෙන්න පටන් ගන්නවා. ඒ ප්‍රීතිය තමයි මේ ඉරුදින අපි භුක්ති විඳින්න යන්නේ. ස්වාමින් වහන්සේගේ පළවෙනි පැමිණීම දැන් අත ළඟයි. ඒ නිසා අපිට ප්‍රීතියක් ඇති වෙනවා. ඒ ප්‍රීතිය සූදානමකින් යන අපිට අපේ ජීවිතවල වෙනස් වීම තුළ ඒ ප්‍රීතිය හටගන්න පටන් ගන්නවා. මේ ප්‍රීතිය ගැන අද ඒසාය දිවිසිවරයා මේ මිනිස්සුන්ට වහල්කම හිටපු මිනිස්සුන්ට කියනවා කොහොමද මේ ප්‍රීතිය ඇති වෙන්නේ කියලා. ඒ ප්‍රීතිය ඇති වෙනකොට ඒසාය දිවිසිවරයා කියනවා අන්ධ අයට පෙනීම ලැබෙන්න පටන් ගන්නවා. බිහිරි මිනිස්සුන්ට ඇහෙන්න පටන් ගන්නවා. ගොළු මිනිස්සු ප්‍රීති ගීත ගායනා කරනවා. කොර මිනිස්සු මුවන් මෙන් ඇවිදින්න පටන් ගන්නවා. මරු කතරේ කාන්තාරේ ඇල දොළවල් ඇති වෙන්න පටන් ගන්නවා. පොකුණු ඇති වෙන්න පටන් ගන්නවා. මොකද්ද මේ ඒසාය දිවිසිවරයා මේ සංකේත වලින් කියන්නේ? ඒ හැම තැනක තිබෙ වේදනාව. අන්ධ මනුස්සයට පේන්නේ නැහැ. ගොළු මනුස්සයට කතා කරන්න බෑ. කන්න ඇහෙන්නේ නැති මනුස්සයට දේවල් ඇහෙන්නේ නැහැ. කොර මනුස්සයට ඇවිද ගන්න බෑ. බොහොම දුකක්, වේදනාවක්. එතන තියෙන්නේ බොහොම කළු චිත්‍රයක්. හැබැයි මේ දේවල් අනිත් පැත්ත හැරෙන්න පටන් ගන්නවා. අනිත් පැත්ත හැරෙන්න පටන් ගන්නේ කොතනදීද? ඒසාය දිවිසිවරයා කියනවා සමිදානන් තුල තමයි මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. සමිදානන් වහන්සේ තමයි මේ හැම දෙයක්ම පරිවර්තනය කරන්න පටන් ගන්නෙ. සමිදානන් වහන්සේ තමයි ගැලවීම දෙන්නේ කියලා ඒසාය දිවිසිවරයා කියනවා. අන්ධයාට ගැලවීම, බිහිරට ගැලවීම, කොර මිනිස්සයට ගැලවීම දෙන්නේ දෙවියන් වහන්සේ. ප්‍රීතිය ඇති කරන්නේ දෙවියන් වහන්සේ. ඒ ප්‍රීතිය ස්නාක ජොහන්තුමාට හිරගෙදර ඉන්නකොට දේවල් ඇහෙන්න පටන් ගන්නවා. ස්නාක ජොහන්තුමා කියනවා පාලු කරේදී මම වතුරෙන් බෞතිස්ම ස්නාපනය කරන්නේ. හැබැයි මට වඩා උතුම් කෙනෙක් එනවා. එයා ශුද්ධාත්මයන්ගෙන්ද ගින්නෙන්ද බෞතිස්ම කරනවා. ජේසුස් වහන්සේ වඩිනකොට ජෝර්දාන් නදියට ස්නාක ජොහන්තුමා කියනවා මේ එන්නේ ඒ බැටළු පෝතකයාන. උන්වහන්සේගේ පාවහන් පටි මුදන්නවත් මම සුදුසු නැහැ කියලා. හැබැයි
හිරගෙදර ඉන්නකොට ස්නාක ජොහන්තුමා ගෝලයන් අතේ පණිවිඩයක් යවනවා ජේසුට ඔබ වහන්සේද ගැලුම්කාරය. ඔබ වහන්සේද වඩින්නට ඉන්න තැනැන් වහන්සේ. මොකක්ද මේ වෙන්නේ? ස්නාක ජොහන්තුමාට ඇහෙනවා ජේසු කරන දේවල්. මොනවාද ජේසු කරන්නේ? අර ඒසාය දිවසිවරයා කියපු දේවල් ටික අන්ධයන්ට පෙනීම හම්බ වෙනවා, පීඩිත මිනිස්සුන්ට නිදහස හම්බ වෙනවා, දුප්පත් මිනිස්සුත් එක්ක මේ ජේසුස් වහන්සේ ඉන්නේ. මොකක්ද වෙන්නේ? ස්නාක ජොහන්තුමාත් මිනිසෙක් විදිහට බලාපොරොත්තු වුණා මේ ගැලවුම් කරුවා ගැලවීම දෙන විදිහ වෙනස් වෙයි කියලා. හැබැයි වෙන්නේ ඇහෙන්නේ වෙනස් දෙයක්. එයාට අදාහ ගන්න බැරි වෙනවා. ඔන්න ජේසු කියලා යවනවා ස්නාක ජොහන්තුමාට. ගිහිල්ලා කියන්නේ යාට විශ්වාසයේ තියෙන තැනැත්තාට අවසානයේ දක්වා භාග්‍යවන්තයෙක් කියලා. විශ්වාසයේ තියෙන තැනැත්තාට අවසානයේ දක්වා භාග්‍යවන්තයෙක්. ස්නාක ජොහන්තුමා ගැන ජේසු කියනවා ස්නාක ජොහන්තුමා මොකද උනේ? එයා මේ මිනිස් ලෝකේ හිටපු උතුම්ම මිනිස්සයා. හැබැයි ස්වර්ග රාජ්‍යයේ පල්ලෙහාම ඉන්න කෙනෙක් එයාට වඩා උතුම් කියලා. මොකක්ද මෙතන සිද්ධ වුනේ? ඇයි ස්නාක ජොහන්තුමා මිනිස්සු අතරේ උතුම්ම කෙනා වෙලා ස්වර්ග රාජ්‍යයේදී උතුම්ම කෙනා නොවෙන්නේ? හේතුව තමයි ස්නාක ජොහන්තුමා ගැලවීම දිහා දැක්කේ, ප්‍රීතිය දිහා දැක්කේ. දේවල් ගොඩනැගීමක් මිසක වැටිච්ච දේවල්, කැඩිච්ච දේවල් අලුත් වීමක් ඇතුලේ නෙමෙයි. ප්‍රීතිය අපේ ජීවිත තුල හටගන්නේ කොතනදීද? අපේ කැඩිච්ච බිඳිච්ච තැන් නිවැරදි වෙද්දී තරහ යන තාත්තා සංසුන් වෙලා ආදරය කරද්දී පවුලේ ප්‍රීතිය ඇති වෙනවා. බේබදු තාත්තා ඒ බේබදුකම අතහැරලා දරුවන්ට ඒ සල්ලි වලින් තෑගි භෝග ටිකක් ගේනකොට එතන ප්‍රීතිය ඇති වෙනවා. අම්මා තරහවෙන් පුපුර ඉන්න තැන හැමතිස්සෙම බනින අම්මගේ ජීවිතේ ආදරණීය වචන පිට වෙන තැන මොකද වෙන්නේ? එතන ප්‍රීතිය ඇති වෙනවා. අකීකරු කමින් මුරණ්ඩෙන් ඉන්න දරුවා කීකරු වෙලා අම්මට තාත්තට ගෞරව කරන තැන මොකද වෙන්නේ? එතන ප්‍රීතිය ඇති වෙනවා. ප්‍රීතිය ඇති වෙන්නේ කොතනද? මෙන්න මේ කැඩිච්ච බිඳිච්ච තැන් නිවැරදි වෙද්දී. ඒක නිවැරදි වෙන්න නම් ස්වාමින් වහන්සේ තුල අපිට ඉවසිල්ලෙන් විශ්වාසයෙන් මේ ගමන යන්න වෙනවා. අපි මේ ප්‍රීතිය අයිති කරගමු. ඒ ප්‍රීතිය අපි බෙදාගමු. Walk with the Church.